Welcome to epal channel. අයින් වෙච්ච item එකක් offensive material policy එක යටතේ ඉතින් මේ සම්බන්ධව මේ තියෙන මේ violation එක සම්බන්ධයෙන් කරන පළවෙනි වීඩියෝ එක offensive material යටතේ. ඉතින් මේක දැනට පවතින ලෝකයේ තියෙන තත්ත්වය මතත් මේ item එක remove වෙලා ඇති. ඉතින් trend වෙන මාතෘකාවක් තමයි. ඉතින් හොඳ දෙයක් තමයි මේ සහෝදරයත් හොයාගෙන තියෙන්නේ. හැබැයි මේක අයින් වෙලා තියෙනවා offensive material යටතේ violation එකක් වෙන නිසා. Awareness is the key. මේක තමයි build up කරන්න. මේ වගේ item තියෙනවා නම් එවන්න ephelponline@gmail.com කියන email address එකට video remove යටතේ mention කරලා එතකොට බොහොම පහසුයි මේ වගේම බෙදා ගන්න. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ item mention කරලා තියෙනවා. We have removed our listing because it didn't follow our offensive material policy. කලින් කිව්වා වගේ අපි හැම කෙනෙක්ටම බලන කට්ටියට අලුත් දෙයක් වෙන්නේ නැති. හැබැයි කලින් කාටර ඇවිල්ලා තියෙනවා නම් ඒ වගේ දේවල් තිබ්බන ෂෙයා කරගත්තා නම් අපිට මේ වගේ දෙයක් එතකොට තව නැවත වෙන එක වළක්වා ගන්න හැකියාව තියෙනවා. What activity did now follow the policy at eBay? We have strict policy against that items promote or glorify hatred or violence to ensure our platform remains safe. ඒ කියන්නේ ඒ වගේ දේවල් මේකේ පතුරවන්න බෑ. දැන් hatred කියන එකත් තේරෙනවා. ඉතින් මොකද්ද කියලා. ඉතින් ඒවා අපිට කෙලිය නොහැක කරන්න බෑ. මේකේ තියෙනවා මේ consequently merchandise that may indicate support of Valmadrid Putin is prohibited on eBay. So you should know that why they have removed this. මේක ඇයි remove කරලා තියෙන එක ඔයාට තේරුම් ගන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ support කරන්නේ නැති නිසා. ඉතින් මේ සම්බන්ධ දාලා තියෙනවා මොකද්ද කියලා මේ policy පොඩක් තියෙනවා පොඩක් අරගෙන කියවන්න එක කොටක් ඒක useful වෙයි තව කෙනෙක්ට list කරන්න යද්දි. අර මම කලින් කිව්වා වගේ මේ list කරලා තියෙන සහෝදරයත් අපි කියලා තියෙනවා ලෝකෙ වෙන්නේ මොනවද ඒ ටික හරියට බලලා තියෙනවා. හැබැයි මෙතනදී එක දෙයක් තියෙන නිසා ඒකෙන් තමයි වෙලා තියෙන්නේ. මොකද ඒ තියෙන මේ රෂියන් ප්‍රෙසිඩන්ට් ගැන ඒගොල්ලෝ සපෝට් කරන්නේ නැහැ eBay එකෙන්වත් ඒව ප්‍රොමෝට් කරන්න. whatever for the reason මොකද ලෝකෙ තියෙන තත්ත්වය නිසා. ඉතින් මේක කරන්න මේකේ තියෙනවා how this effective account listing that didn't follow the policy has been ended. We have credited associate සාමාන්‍යයෙන් කියලා තියෙන දේ තමයි කියලා තියෙන්නේ. එතකොට මේ සහෝදරය දාලා තියෙනවා item එක මෙන්න මේක තමයි item එක දාලා තියෙන්නේ. මම හිතන්නේ මේකේ තිබ්බ title එක මට ගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් කාරට කිට් එක නම් ඉන්න පුටින් තමයි ඉන්නේ. ඉතින් ඒක ඔෆෙන්සිව් පොලිසි එකකට අයින් වෙලා තියෙන. ඉතින් මේ වගේ දේවල් ලිස්ට් කරන්න යන්න එපා. මේ තියෙන තත්ත්වය අනුව සමහර ලාවට මේක ලිස්ට් කිරීමට හැකියාවක් තියෙන පුළුවන් මේ තියෙන යුද්ධයේ ඒ ටික නැතුව තිබ්බනම්. right හරි. එතකොට මේවා දැන් ලිස්ට් කරන්න යන්න එපා. don't try this. set to list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධිත වෙන ප්‍රචාරය. All the very best. Bring order Sri Lanka. Happy selling.